ධන ලාභ බෙහෙන්නට ඇතත් ලැබීම අතින් ප්‍රමාදයක් විය හැකි බවයි. මේ ප්‍රමාදය රජතුමාටත් බිසවටත් ගෙන දුන්නේ කලකිරීමක්. රජ සැප විඳින අය, අතමිට මුදල් ඇති අය හැම දෙයක්ම ඉක්මනින් ලබා ගන්නටයි උත්සාහ කරන්නේ. මේ අවාසනාවන්ත තත්ත්වය නිසා බ්‍රහ්මදත්ත රජු හා දේවි අතර නොයෙක් අදහස් උදහස් හුවමාරු වුණා. දෙදෙනා තුළ මෙතෙක් පැවති සමගියත් එකමුතුකමත් ටිකෙන් ටික පළුදු වී යන තරමට තත්ත්වය නරක අතටයි හැරී ගියේ. කාලය මෙසේ ගත වෙද්දී රජ.